आयुबोवान मम जोसवेदी जनकपतिरण विश्वपांचल यूट्यूब नालिकावतुलिं बलापरत्वेन्ने मे दिदास विसिदेके अगोस्तुमस पलवेंदा सिट अगोस्तुमस हत्तेनिदा दक्वा सतियेक ग्रहगोचरे ए ए लग्नवलट बलपानाकारे पिलिबंदव विग्रहया किरीमटाई मे विग्रहय करुणुलबन्ने विशेषयेन मे कुज सह राहु आसन्न अंशकवल गमन करण हेन मे मनुष्यंग इत्त संताने अतिवेन्नावु आवेगशीली तत्यं निसा नोएक विवसनवलट लक्वीमट सिद्वेन इताम अशुभवादी कालयक निर्माणेवन हेन मनुष्यंगे मेम अतिवेन आवेगशीली अदहास सह मे दनट रटे पवतिन नोएक तेल प्रहण्य एतकोट मे गैस प्रहण्य सह अगहिक दारिद्र्यता निशा तवतवत् मनुष्यंगे आवेग वेडिदीवन वी नोएक विवसन अतिम लक्वन कालया निर्माण वेमी पावतीन हेन एवा पालने करगनीमट मनुष्यंगे सेलु दिनागेम यहापत सलसागनीमट यम किसी रुकुलक लबागनीमट हेकिया ओबट लबेवाई प्रार्थना करमीन्य एबविन मेम वीडियो नरबन ओब मे मेयिंग यम किसी यहापतक सलसा गन्नवानम एन मा बलापरुत्वेन मागे उत्साह सार्थक वेनवा एत मेष लग्न हिमी ओबगे लग्नाधिपति कुजवनातर योगकारक ग्रहया गुरुवे लग्नाधिपति कुज रुचक महापुरुष योगें लग्नगतव सिकुरुटाइति बेरन नगते गमन करण मेम काले तुल मेष लग्न हिमी ओबगे लग्नगतव राहुद सतुरुव गमन करणवा एत लग्नगतव गमन करण कुजट हतरवेनी भावे सह हत्तेनी भावेद अटवेनी भावेद पेनेनवा एत एबविन लग्नाधिपति कुज लग्नगतव गमन करण निसा उबट ओबगे अभिमानेट तनि तींदु तीर्ण गनीमट आज्ञादायक बलय क्रियात्मक किरीमट अयुक्ति असाधारण वेनुवें नगी सिटीमट उत्तेजन शक्तियाक अतिवेन कालयाक वन अतर विप्लवकारी अदहस मिन्म आवेगशीली अदहस अतिवीम तुल ओबगे वेडकटयुतुलट नोएक बाधा अवेरता अतिवी कलकोलाहलोलट युमुखरवन कालयाक निर्माण वन हेयिन मेष लग्न हिमी ओब निरंतरेम ओबगे मेम अतिवेन्नावु यम यम आवेगशीली तत्यन पालने करगिन मे अगोस्तु दहविंदा दक्वा गमन क्रीम ओबट मेन्म ओबगे यपेन्नंटद यापत उदाक्रीमट हेकियाव अतिवेयि ओबट यम किसी करदरयाक अनतुराक वी रोहाल गतक्रीमट सिदुवोत एसे नोयतुव हिरे विलंगुवे वेटीमट सिदुवुनहोत ओबगेन यपेन्नन सा ओबे ओबगे समीपतमेइंद पीडावट पत्वन अतर एगन देवरक सिताबला कटयुतु किरीम मेष लग्न हिमी ओब वडात योग्यवन भव दन्वा सिरिमि एबविन यमक किरीमट पेर देवरक हिताबता कटयुतु किरीम वडात योग्य वेई रकिया कटयुतु वल यदि सिटिन मेष लग्न हिमी अयटद पवसिय हक्के ओबगे रकियावन आरक्षा करगेन कटयुतु किरीमट वग बला गन्ना लेसय ओबट पेवरेन वगकीम सा ओबगे सीमाव दनगेन कटयुतु किरीम सा निवरदिव कटयुतु किरीमट वग बला गन्न हेमोटम केंतियाम सा नोएक आर्थिक अपहसुता पवतिन भव सत्यय नमुत मेष लग्न हिमि ओबट मे कुजगे राहुगे बलवत्म भावे निसा एक लंग अंशक गणंगुल गमन किरीम तुल ओबट अतिवेन मे चित्त आवेग पालने करगनीमट ओबट इताम अपहासुई एबविन कुज उपतेदी बलवत्तय मे तर्मक वेडिवन हेयिन इताम बुद्धिमत्त कटयुतु कर मे शक्तिमत् मनसिन निवरंदि तीन्दु तीन्न गनिमिन हरिदे पवनक किरीमट वगबला गन्न इक्मन तीन्दु तीन्न गनीमिन वेलकीमट वगबला गन्न मेष लग्न हिमि बिरिंदावरु तम स्वयं पुरुषयागे सितुं पितुं
අවබෝධ කරගෙන ඉවසීමෙන් බුද්ධියෙන් ඔව්වා සහජීවණයෙන් කටයුතු කරන්න එහෙම නැති වුණොත් ඔබගේ gedara ආරවුල් ඇති වෙනවා. එහෙම ගෙවල් වල බිරිඳ සහ ස්වයං පුරුෂයා ආරවුල් ඇති කර ගැනීම තුල ඔබගේ දරුවන් පවා පීඩාවට පත් වෙන අතර නොඑක් විවසන ඇතුවීම් වලට ලක් වෙනවා. එබැවින් මෙන්න මේ අගෝස්තු 10 වෙනිදා දක්වා ඉතාම බුද්ධිමත්ව ඉවසීමෙන් කටයුතු කිරීමට මේස ලග්න හිමි ඔබ කටයුතු කිරීම තුල ඔබට යහපත සලසා ගැනීමට හැකියාව පවතිනවා ඇත. ඒ මොකද කියනවා නම් කුජගේ ස්පුටයයි රාහුගේ ස්පුටයයි එක ආසන්න අංශකවල ගමන් කරන හේයින් ය මේ මේස ලග්න හිමි ඔබට තදින් බලපානවා ඇත. චිත්ත වේදනායතින් ආවේගශීලී අදහස් ඇතිවීම තුල කලකෝලාහලවලට මෙදිවත් වීමේ මෙන්ම අනතුරු වලට ලක් වීමේ තුවාල සිදුවීමේ අවදානම මේස ලග්න හිමි අයට පවතිනවා ඇත. කුජ මේස අංශක 24යි කලා 32ද රාහු මේස 24යි අංශක 5ද ගමන් කරන අතර ආසන්න අංශකවල ගමන් කිරීම තුල මෙම කුජගේ ආවේගශීලීත්වයට රාහු විසින් පෙළඹවීම යොමු කර කලකෝලාහලවලට ලේ දැකීම් වලට යොමු කර නොඑක් විවසන වලට පත් කිරීමේ අවදානම මේ මුල් සතිය තුල පවතිනවා ඇත. එබැවින් ඉතාම බුද්ධිමත්ව මේස ලග්න හිමි ඔබ කටයුතු කර ඉවසීම මෛත්‍රී භාවනාව වැඩිම ආගමික කටයුතු වල යෙදීම තුල ඔබට මේ සතිය බුද්ධිමත්ව කටයුතු කර යහපත සලසා ගැනීමට හැකියාව පවතින බව දන්වා සිටිමි. වෘෂභ ලග්නය සිකුරුට අයත් වෘෂභ ලග්න හිමි ඔබගේ කුජ රාහු 12 වෙනි භාවයේ ගමන් කරන අතර කුජට 3 වෙනි භාවයේ 6 වෙනි භාවයේ සහ 7 වෙනි භාවයේ දකි. වෘෂභ ලග්න හිමි ඔබට ජීවිතයේ ගැටලු ඇතිවන කාලයක් මෙන් නිර්මාණය වෙන අතර අපරීක්ෂාකාරී කටයුතු වලින් තොරව යහපත් සේනුවණින් කටයුතු කළහොත් ඔබගේ ජීවිතය සාර්ථක කර ගැනීමට ඔබට මහා අමාරුවක් ඇතිවන්නේ නැත. ඉතා ඉවසීමෙන් බුද්ධිමත්ව නිවැරදි තීන්දු තීරණ ගනිමින් කටයුතු කළහොත් රැකියාවේ යහපතද සලසාගෙන ඔබගේ දියුණුව පවුලේ අභිවෘද්ධිය සලසා ගැනීමට මේ සතිය තුළ හැකියාව පවතිනවා ඇත. මිල මුදල් ගැටලු ඇතිවීමට හේතු මේ සතියේදී නිර්මාණය වෙනවා වන හේයින් ඉස්පල වැයවීම වලින් සහ කූට උපක්‍රම වලට හසුවීම වලින් වැළකී සතුරු බලවේගවලින් ඇතිවිය හැකි පීඩා මගහරවාගෙන කටයුතු කළහොත් ඔබට මේ සතිය සාර්ථක කර ගැනීමට හැකියාව පවතී. ගෘහ ජීවිතයේ ඉතා ඉවසීමෙන් කටයුතු කරන්න. අපරීක්ෂාකාරී කටයුතු වලින් වළකින්න. තනි මතයට කටයුතු නොකර හොඳ බුද්ධිමත්ව තීන්දු තීරණ ගන්න. නිවැරදි බුද්ධිමත් අයගේ උපදෙස් අනුශාසනා අරගෙන කටයුතු කළොත් ඔබට ඇතිවිය හැකි නිඳා අපහසුතාව වලින් වැළකී ඔබගේ කීර්ති නාමය වර්ධනය කරවා ගැනීමට හැකියාව පවතිනවා ඇත. ඔබගේ හතාධිපති කුජ වන අතර කුජ රාහු සමග 12 වන භාවයේ ගමන් කිරීම තුල මෙම දින කිහිපය තුල විවාහක සැමියා බිරිඳ අතර අන්‍යෝන්‍ය සහ සම්බන්ධතාවයේ ඉතා යහපත්ව පවත්වාගෙන යාමට වඩාත්ම උමනාවෙන් කටයුතු කිරීම යෝග්‍ය වෙයි. අපරීක්ෂාකාරී කටයුතු නොකිරීම මෙන්ම ඔබගේ බුද්ධිමත් තීන්දු තීරණ මත ඔබගේ ජීවිතයේ සුභවාදී භාවය වර්ධනය කරවා ගැනීමට හැකියාව පවතිනවා ඇත. එබැවින් ඔබ උපතේදී සෙනසුරු මකර රාශියේ හෝ සෙනසුරු මිතුන රාශියේ හෝ සිටි අයට සෙනසුරු ඒ රාශියක පවතින හේයින් ඒවාගෙන හොඳින් පරීක්ෂා කර බලා නිවැරදිව කටයුතු කර ඉවසීම බුද්ධිය නිවැරදි තීන්දු තීරණ ගැනීම ඉක්මන් තීන්දු තීරණ ගැනීමෙන් වැළකීම තුල යහපත සලසා ගැනීමට වෘෂභ ලග්න හිමි ඔබට හැකියාව පවතිනවා ඇත. මිතුන ලග්නය මිතුන ලග්නයේ ඔබට නැවතත් සෙනසුරු ඒ රාශියක් ඇති වී පවතින හේයින් නොඑක් විවසනකාරී තත්වයන් පහසුවෙන් ඇති විය හැකි සතියකි. එසේම ඔබගේ කුජ රාහු සමග 11 වෙනි භාවයේ ගමන් කිරීම තුළ ඔබට යම් යම් ලැබීමට ඇති ආදායම් මාර්ග පවා අවහිර වීම ඇතිවීමට ඉඩ පවතින නමුත් ප්‍රබල බුද ලග්නාධිපති ආවෙමින් 4 වෙනි භාවයේ ගමන් කිරීම තුළ ඔබට නැනනුවන බුද්ධිය වර්ධනය කරගෙන ඊටාම තීක්ෂණ ඥාණයෙන් කටයුතු කර
යහපතක් සලසා ගැනීමේ ශක්තිය අවශ්‍ය තරමටත් වඩා ඇති අතර ඔබට මේ සෙනසුරු ඒ රාෂ්ටකයේ දෝෂ සමනය කරගෙන කටයුතු කරන්නේ නම් මෙම සතිය ඔබට යහපත් වෙනවා ඇත කුජ ධනස්ථානය පුත්‍රස්ථානය මෙන්ම රෝගස්ථානයේද දකින්නෙහින් ආදායම් මාර්ගවල යම් යම් පීඩා මෙම රෝග පීඩාද ඇතිවීමේ ප්‍රවණතාවය මෙම සතිය තුල ඔබට පවතිනෙහින් ඒවා निराකරණය කර ගැනීමට ලැබෙන ආදායමට සරලන විදියට ජීවිතය සකසාගෙන කටයුතු කළොත් මෙම සතිය සජීවණයෙන් යහපත්ව කටයුතු කිරීමට ඔබට හැකියාව ඇති වෙනවා ඇත කටකලග්නේ කටකලග්න හිමි ඔබගේ කුජගාය ෘචක මහා පුරුෂ යෝගයෙන් 10 වෙනි භාවයේ බලවත්ව ගමන් කිරීම තුළ කටකලග්න හිමි ඔබට ෘචක මහා පුරුෂ යෝගයේ ශක්තිය බලය තේජස ඇති බැවින් ඔබ ආත්ම අභිනානයෙන් කටයුතු කිරීමට හැකියාව පවතින නමුත් රැකියා කටයුතු වලදී තමුන්ගේ සීමාව ඉක්මවා කටයුතු කිරීමෙන් වළකින ලෙස කටකලග්න හිමි අයට දන්වා සිටිනවා මොකද කුජ සහ රාහු ආසන්න අංශකවල ගමන් කරන හේයින් කුජගේ බලයට අභියෝග කරමින් රාහුද නොඑක් ව්‍යසන ඇති කිරීමේ බාධා ඇති කිරීමේ ගැෂ්ඨ නැති කිරීමේ අවදානම පවතින හේයින් මේ කුජ රාහු සංයෝගයේ ඊට නරක අතර අගෝස්තු 10 වෙනිදා දක්වා මේ පවතින කාලයේ ඊටම බුද්ධිමත්ව ප්‍රශ්න ඇති නොකරගෙන උසස් නිලධාරීන් සමග ගැටුම් ඇති නොකරගෙන රැකියා කරන කටකලග්න හිමි අය කටයුතු කිරීම තුළ ඔබගේ ජීවනෝපායන් ශක්තිමත් කර ගැනීමට හැකියාව පවතිනවා ඇත සෙනසුරු 7 වෙනි භාවයේ සස මහා පුරුෂ යෝගයෙන් ගමන් කිරීම තුළ ආත්ම ශක්තිය කටකලග්න හිමි අයට ලැබෙන අතර ඔබට යහපත් ආකාරයෙන් පෞගිය කාලවලවල තිබුණු බාධා අවිරතා මැඩගෙන ඉදිරියට කටයුතු කිරීමට හැකියාව පවතින හේයින් කටකලග්න හිමි ඔබ ආගම දහමට යොමු වෙමින් මෙම සතිය ඊටම බුද්ධිමත්ව කටයුතු කරගත් ඔබට සාර්ථක සතියක් වෙනවා ඇත. එබැවින් බොහොම ඉවසීමෙන් බුද්ධිමත්ව කටයුතු කිරීම තුල කටකලග්න හිමි ඔබට මෙම සතිය සාර්ථක කර ගැනීමට හැකියාව පවතිනවා ඇත. සිංහ ලග්න හිමි ඔබගේ 4 වෙනි භාවයේ සහ 9 වෙනි භාවයේ අධිපති ග්‍රහයාවන්නේ කුජය. එම කුජ පූර්ණ ත්‍රිකෝණ දෘෂ්ටි බලයෙන් භාග්‍යස්ථානගතව ගමන් කරන්නේ සතුරු රාහු සමග යෝග වේ. කුජ දොළොස්වැන්නා 3 වෙනි භාවයේ සහ 4 වෙනි භාවයේද දකිනවා. එබැවින් සිංහ ලග්න ඔබගේ ඉදිරි යහපතට දියුණුවට බාධා අවහිර ඇතිවීම සහිත දින කීපයක් වන අතර සැඟවුණු සතුරු බලවේග තුලින් බාධා ඇතිවීමේ ඉඩ පවතින සතියකි. ඉක්මන් තීන්දු තීරණ නොගෙන හොඳින් සැලසුම් සහගතව සොයා බලා නිවැරදි තීන්දු තීරණ පමනක් ගැනීමට වග බලා ගන්න අපේක්ෂිත අරමුණු ඉටු කර ගැනීමට ශක්තිය ලබා ගත හැකි සතියක් වන අතර රවිද බලවත්ව ගමන් කරන හේයින් ඔබගේ ආත්ම ශක්තිය මෙන්ම අපේක්ෂිත අරමුණු ඉටු කරවා ගැනීමේ ශක්තිය ඔබට ඇති සතියකි. එබැවින් නිවැරදි දැක්මක් සහිතව කටයුතු කළොත් රැකියාවේ දියුණුව මෙන්ම ඔබගේ ආර්ථික ලාභද ලබාගත හැකි සතියකි. කුජ 9 සිට 3 වෙනි භාවයේ දකින බැවින් ආවේගශීලී ගති ලක්ෂණ තරමක් වැඩි වෙන කාලයක් වන හේයින් ගෘහ ජීවිතයේ සම්බන්ධවද සැරපුරුෂ භාවය ආවේගශීලී භාවය නිසා ප්‍රහන්න මත ගැටුම් වර්ධනය වන කාලයක් නිර්මාණය වන අතර අන්‍යෝන්‍ය බැඳීමෙන් සම්බරව සෑම කටයුත්තක්ම ඉවසීමෙන් කටයුතු කරන්න ඔබගේ වචනය බුද්ධිමත් වචන භාවිතා කිරීමට වග බලා ගන්න එවිට හිතුවක්කාරී අදහස්වලට නොයා ජීවිතයේ බුද්ධිමත් ආකාරයෙන් ගත කෙරුවොත් ඔබට මෙම සතිය ඊටම සාර්ථක සතියක් කරගැනීමේ හැකියාව සිංහ ලග්න හිමි ඔබට ඇති වෙන අතර යාළු මිත්‍ර සම්බන්ධතා වර්ධනය වීමටද ආගම දහමට ලැබිව කටයුතු කිරීමටද ඔබට හැකියාව ඇති වෙයි. එබැවින් බුද්ධිමත්ව නිරන්තරයෙන්ම හරි දේ පමණක් කරමින් කටයුතු කළොත් සිංහ ලග්න හිමි ඔබට මෙම සතිය සාර්ථක කර ගැනීමට හැකියාව පවතිනවා ඇත.
कन्या लग्न कन्या लग्न हिमे ओबगे बुध आदित्य योगी कुलस्वनी भावे यदीम तुला प्रबल गुरु हत्यनी भावे गुरुवंश योगीन श्रीमत इताम यहापत वन नमुत ज्ञानवंत कटयतु किरीमे हेकियाव वासनाव ओबट लबीमे भाग्य अतिसत्यकी नमुत तुन अट अधिपति कुज अटवेनी भावेम सिटीम तुल हा कुज एकोलह देक तुन यन भावयान दकिनहीन कुज महादशा राहुदशा गतकरण कन्या लग्न मियंट अगोस्तु धाविंदा दक्वा इताम अयहपत् वेनवा एत एबेविन बुद्धिमत्त इक्मन तीन्दु तीर्ण नोगनमिं कटयतु कलवत् ओबट यहापत् सलसा गनीमट हेकियाव पवतिन एत कुज राहु ओबगे गमन करन्ने मारकस्थाने एबेविन ओबट मारक बाधक अपल उपद्रव एतिवीमे अवदानम पवति उपतेदी कुज राहु अटे सिटियायट द कुज राहु देके सिटियायट द इताम नरकय व्यापार कटयतु वल यदि सिटिन कन्या लग्न हिमि अयगे व्यापार एन हिटीम बिदबटीम वलट करुणु यदिन अतर इवसीम नुमेतिकम सनिक कोपय निशा रकी रक्षा कटयतुद अडपनवी मुल्ट इडायत बेविन रकियावी सुरक्षित भावे रकगेन बुद्धिमत्त कटयतु कलवत ओबट मेमसत्य बाधा आवहिरतावकिं तोरव गतकिरीमट हेकियाव पवतिनो आयत चित्त पीडा करदर बाधक गिंदर विदुलिय आश्रित रक कटयतुलदी मेन्म महाजनया संबंधव करगेन यन कटयतुलदीद कन्या लग्न हिमि ओब वडात इवसीमें कटयतु कर किरीमट मेम सत्य तुल वगबला गन्नामिन दन्वा सिटिमि तुला लग्ने तुला लग्न हिमि ओबगे योग कारक ग्रहया शनिय एम शनि बलवत्त ससमहा पुरुष योगें गमन किरीम तुल दडि कैपवीमें बुद्धियें कटयतु करन तुला लग्न हिमि ओबगे प्रार्थना अरमुणु इष्ट सिद्ध करवा गनीमट हेकियाव मेम सतिय तुल पावतिनो एत कुज हत्तेनी भावे रुचक महापुरुष योगें गमन किरीम तुल दडि तीन्दु तीर्ण गनी महात्म शक्ति अभियोगामुवे नोसली कटयतु किरीम सा उद्वेगकर अदहस अतिवीम वल्ट पोलंबवन सतियाक्वन हेयिन एवा पालनें कटयतु करन्न कुजट दहावेनी भावे सा धनस्थाने पेनेन वेयिन निवरदिव कैपवीमें तीन्दु तीर्ण गतयुतु कालयक् मनस शक्तिमत् करगेन कटयतु कलहोत् बाधक अवहिर मेडगेन कटयतु किरीमे हेकियाव तुला लग्न हिमि ओबट ऐति वेनवा एत विवाह जीविते गत करन तुला लग्न हिमि ओबट नोयेक् प्रश्न गटलु चित्त आवेग सह जीवनयट बाधा ऐतिवीम सहितयि एबेविन पौले प्रश्न ඇතිවිය ඇතිවීම වළක්වා ගැනීමට කටයුතු කර නම්‍යශීලීව කටයුතු කරන්න හොඳ ආදායම් මාර්ග ලැබීමට ඇතත් ඒවා බිඳ වැටීමද සහිතයෙන් ඉවසීමෙන් ඒවා නිවැරදි දැක්මකින් කටයුතු කළොත් ඒවාට ඇතිවිය හැකි බාධා ඉවත් කරගෙන මෙම සතියේ යහපත් ඔබට ගත කිරීමට හැකි බව දන්වා සිටිනවා එසේම අනපේක්ෂිත කරදර බාධක සහිතයි तुआलवीं वेटीं तलीं अत्पा कलीं वोल्ट लक्वीमट तुला लग्न हिमि ओबट सिद्वेन सत्याक्वन एं अनपेक्षित बाधावलीं वेलकी कटयतु किरीमट वगबला गन्न एविट ओबट यहापत सलसा गनीमट हेकियाव लबेई उच्चिक लग्न उच्चिक लग्न ओबगे हयवन्ने राहु समग कुज गमन करन अतर कुजट नमय दोलह सा एक यन स्थान दखिनो आयत तरमक दरंदलु तीन्दु तीर्ण गनीम यमुन काल्याक्वन अतर हितुअक्कारी मुरंडु दरंदलु तीर्ण गनीमट यमुन सतियगी एबेविन एवाट यमुवीमें वेलकीमट अवश्य परिसरे साधागन्न शुभवादी देट पमना कोंदिन सिताबता कलतु कलोत सतुरु करदर बाधक मानसिक पन्न कूट उपक्रम लक् वीम वलक्वा गनीमट हेकियाव एतिवे मोड तीन्दु तीर्ण गनीम मोल्ट योमीमे एतिवेन काल्याक्वन बै मोड तीन्दु तीर्ण नुगनीमट मिम सतियतुल वगबला गन्ना लेस उच्चिक लग्न हिमि ओबट दन्नुन अतर सर्व साधारण हरिदे पवनक्रीमट वगबला गन्न
එවිට දනහානි වලක්වාගෙන ඔබගේ ආර්ථික තත්ත්වයේ යහපත් ආකාරයෙන් පවත්වාගෙන යාමට උච්චක ලග්න හිමි ඔබට හැකියාව ඇති වෙනවා ඇත. විවාහක ගෘහ ජීවිතයේ සමබරව පවත්වාගෙන යන්නට සෑම අවස්ථාවකදීම උච්චක ලග්න හිමි ඔබ මෙම සතිය තුල වග බලා ගන්න සමගිය සාමදානීය සහජීවනයේ ඇති කර ගැනීමට බුද්ධිමත්ව කටයුතු කරන්න. සෞඛ්‍ය පීඩා ලෙස අනතුරු වලට භාජනය වීම, තුවාල සිදුවීම, ඉවසීමෙන් තොරව කරන කටයුතු වලින් ඇතිවන අනපේක්ෂික අනතුරු වලින් බාධා අවිරතා ඇති විය හැක. එබැවින් මෙම සතිය ඔබ උච්චක ලග්න හිමි ඔබගේ සහ ඔබගේ යැපෙන්නන්ගේ ජීවිත ගැන හොඳින් හිතාමතා ඔබගේ ජීවිතයද සුරක්ෂිත කරගෙන කටයුතු කළොත් ඔබට මෙම සතිය වාසනාවන්ත සතියක් කරගැනීමට හැකියාව ඇති වෙනවා ඇත. ඉක්මන් තීන්දු තීරණ නොගැනීමට මෙම සතිය තුළ වග බලා ගන්න කුජ රාහු ආසන්න අංශකවල ගමන් කිරීම තුළ තාම අපේක්ෂිත කරදරවලට ලක්වීමේ අවධානම පවතින බව දන්වා සිටිමි. ධනු ලග්නය, ධනු ලග්න හිමි ඔබගේ කුජ පස්වෙනි භාවයේ රාහු සමග ගමන් කිරීම තුළ අරමුණක් කරා යාමට බුද්ධිමත්ව සලසුන් සාගතව කටයුතු කිරීමට වග බලා ගන්න. ඉක්මන්ින් වීම, ආවේගශීලී වීම තුළ නොයෙක් ආකූල ව්‍යාකූලතා ඇතිවීමේ සහිත වෙයි. එබැවින් ධනු ලග්නයේ ඔබ උදාසීන ගතිද වළක්වාගෙන, අලසභාවයේද වළක්වාගෙන අත්‍යවශ්‍ය ප්‍රන්න පැන නැගීම් නිසා ව්‍යාපාර බිඳවැටීම් ඇතිවීම සහිත විය හැකි බැවින් ගනුදෙනු සම්බන්ධ සිහි නුවණින් කටයුතු කර තමන්ගේ ආර්ථික ලාභ සලසා ගන්න. වැටීම්, තැලීම්, බිඳවැටීම් අනපේක්ෂිත කරදරවලට ලක්වීමේ අවධානම පවතින අතර ධනු ලග්න හිමි දූ දරුවන්ටද එතරම් යහපත් නැත. අධ්‍යාපනය ලබන දරුවන්ට වඩාත් බුද්ධිමත්ව අධ්‍යාපනික කටයුතු ක්‍රමානුකූලව කර ගැනීමට වග බලා ගන්න. සහකාරු සහකාරිය සම්බන්ධව කටයුතු කිරීමේදීද ඉතාම බුද්ධිමත්ව කටයුතු කරන්න. සමගියට සාමදානයට බාධා ඇතිවීම සහිත කාලයක් බැවින් ඉවසීමෙන් බුද්ධිමත්ව කටයුතු කර අනපේක්ෂිත කරදර වළක්වා ගැනීමට ධනු ලග්න හිමි ඔබ කටයුතු කළහොත් ඔබට මෙම සතිය ඉතාම සාර්ථකව ගත කිරීමට හැකියාව පවතිනවා ඇත. නිෂ්ඵල ගමන් බිමන් වලින් වැළකී කටයුතු කර කිරීමට වග බලා ගැනීම ධනු ලග්න හිමි ඔබට ඔබගේ යහපතට හේතු වෙනවා ඇත. නීති ප්‍රඥා ඇතිවීම, හිරේ විලංගුවේ වැටීම් වලට ඉඩ පවතිනෙයින් අනවශ්‍ය දේට අත්පෙවීමෙන් වැළකී පීඩා කලබල ඇති නොකරගෙන බුද්ධිමත්ව කටයුතු කළහොත් ඔබට මෙම පවතින රාහුගේ සහ කුජගේ සංයෝගයේ එන අසුභතා වළක්වාගෙන යහපත සලසාගෙන ඔබගේ ජීවිතයේ අභිවෘද්ධිය සලසා ගැනීමට සහ ඔබගේ සමීපතමයන්ගේ ජීවිත සාර්ථක කර ගැනීමට හැකියාව පවතිනවා ඇත. එබැවින් මේ ධනු ලග්න හිමි ඔබ මෙම සතියේ ග්‍රහ ගෝචරය තුළ ඇතිවිය යුතු ආකූල ව්‍යාකූලතා වළක්වාගෙන කටයුතු කර යහපත සලසා ගන්න. මකර ලග්නය, කුජ රාහු හතරවැන්නේ සංයෝගය රුචක මහා පුරුෂ යෝගය සහිතව කුජ ගමන් කරන අතර සනි මකර රාශිගතව සස මහා පුරුෂ යෝගයෙන්ද ගමන් කරනවා ඇත. කේතු දහවෙනි භාවයේ ඇත. කූට කුමන්ත්‍රණ වලට ලක්වීම්, සැඟවුණු උපක්‍රමික සතුරු කරදරවලට ලක්වීම් වලට මකර ලග්නයේ ඔබ ලක්වීමේ අවධානම් පවතිනෙයින් බුද්ධිමත් ආකාරයෙන් සෑම දෙයක් ගැනම හොඳ අවබෝධාත්මක ඥානයෙන් කටයුතු කළහොත් මේ කරදර අවහිරතාවලින් වැළකී යහපත සලසා ගැනීමට හැකියාව පවතිනවා ඇත. තමන්ගේ අනසක ක්‍රියාත්මක කිරීමට හැකි පරිසරයක් නිර්මාණය වෙන කාලයක් නිර්මාණය වන හේයින් මකර ලග්න හිමි ඔබට යහපත් නව ආදායම් මාර්ග සලසා ගැනීමට හැකි සතියක් නිර්මාණය කර ගැනීමට හැකියාව පවතී. උනන්දුව, උත්සාහය සහ කැපවීම තුළ තමන්ගේ ආත්ම ධෛර්යයෙන් කටයුතු කිරීමට හැකියාව පවතින සතියක් වන හේයින් මිලමුදල්
आर्थिक लाभ यतिकर गिनीमट हेकिव पवतीनवा यत तम पौले प्रन्न असुरकर्णाय निषाद हिते सनशील अडव नकालयाक निर्माणे वन हेन मकर लग्न हिमि अयट सिते सनशील उद बुद्धिमान ज्ञाने कटयतु किरीम तुल यहापस सलसा गिनीमट हेकिव पवतीनवा यत मकर लग्न हिमि अयट पतल इडकडम विलंदाम मेनिक व्यापारे आदि व्यापार वल यदि सिट नायट शुभवादी वे रतुमेनिक लबागनी मी हेकियाव मेनिक पतल करना मकर लग्न मी आयट एतिवेन काल हेकी कुज हत देखी मनिसा विवाह संबंध रेवटी मड लक्वीम एतिवीम सहित विवाह जीवित गतगिरी मड पंजावंत कटेतु करन्न प्रबल राजयोग देखाक्वन रुचक महापुरुष योगे सा सस महापुरुष योगे साहितो मिम सती ओब गमन करन हेन निवरदे किरी मतुल जीविते सतुट सनसुम लबागेन यहापत आकारें मिम सती गत किरी मत मकर लग्न हिमि ओबट हेकियाव एति वेनुआ एत कुंभ लग्न हिमि ओबगे कुज मेष राशि गतो विक्रमस्थान गतो गमन करनातर राहु कुज समग गमन कराय कुज हायवेनि भावे नमवेनि भावे दहवेनि भावे यन भावयन दकिन दकिन अतर सेनसुरु दुलस्सेनि भावे गमन करनवा एत सहोदर सबंता पलुदुईम मेन्म ज्ञाति सबंतता दुरस्वीमद कुंभ लग्न हिमि ओबट मिम सतिय तुल एतिवेन अतर ले विषवीमे रोग तुवाल कैपिंग केटीम तुवाल शल्यकर्म लक्वीम रोहाल गतवीम आदियट लक्वीमे इट पवतिन सत्याक्वनावीं गिंदर आश्रित कटयतु करनाय विदुलिय आश्रित कटयतु करनाय प्रवेशं वियुतु अतर रकिया बाधा एतिवीम एतिविय हेकि बेविन रकिया कटयतु वलदी ताम बुद्धिवत्त निवरदि दे पमनाक किरीमट वग बला गनीम कुंभ लग्नेमि ओबगे यहापतट वे व्यापार कर्ण कुंभ लग्न अयट अनवश्य प्रहन एतिवीम सहिताय नृत्सना गति एतिवीम पालने करगिन कटयतु करवत् एकी बाधा इवत् करवा गनीमट हेकियाव पवतिनो आयत उत्साहे तरमट महंसिये तरमट प्रतिफल गिन नोदिन सत्यक् वन बविन समविटम बुद्धिमत्त मनस सा स्थितुविलि सत्यमत् करगिन कटयतु किरीम तुल यहापत सलसा गनीमट कुंभ लग्न हिमि ओबट हेकियाव पवतिनो आयत मीन लग्न हिमि ओबगे योग कारक गायावेन्ने कुजय एम कुज देवनि भावे गमन करनातर राहु समक संयोग वी सिटीम तुल कुज पश्चिनि भावे सा अठवेनि भावेद नमयनि भावेद दकिनो आयत कुज राहु देक अनि भावे यदि मुतुल वचन भावित वडात वदगत वनातर गृह जीविते यदि दरदलु सरपुरुष इक्मन आवेगशीली भावें मिदी कटयतु कलहोत ओबट मिम सतियतुल बुद्धिमत्त कटयतु किरीमट हेकियाव एति वेनवा एत सिते साने अडु कालयक् वनातर दर्वन समग प्रन्न एतिवीम वलक्वा गनीमट बुद्धिमत्त कटयतु करन्न रेकियावेदी आयतन प्रधानीन समग मतगटुं एतिकर गनीमिं वेलकी व्यापार करन आयद पारिभोगिकीन समग हुंद यहपत प्रशस्त वचन भाविता कलहोत आदायम शक्तिमत् करगत गनीमट हेकियाव एतिवे यालु मित्र सबदता शक्तिमत् कर गनीम धनय संबंध आदायम मार्ग वर्धने करवा गनीमट ओबट शक्ति सत्य की अध्यापन लबन दरुअद मुरणु भाव एतिवीम सहितवीम निशा अध्यापन बाधा अवहिरता एतिवीम सहित अविवाहक मीन लग्नायट हुदीन सोया बला तींदु तीर्ण गनीमट वग बलागन बुद्धिमत्व तींदु तीर्ण गिन कुजराव देखे गमन किरीम निशा पाद आश्रित रोग पीडा एटमिदुलु आश्रित रोग पीडा अलुअ मारु अलुअ कैक्कुंग एतिवीम सहित कालयक मीन लग्न हिमि ओबट एतिवेन हेयिन तनि मतेट कट वेड नोकर यहापात सितुवलियोलिन युक्तव कटयुतु कर मेम बाधक अवैरता मेडगेन ओब मेम सतिय जयग्रहायी आकारेन कटयुतु कर यहापात सालसा गन्नामिन मीन लग्न हिमि
ඔබට දන්වා සිටිමි 2022 8 එක සිට 8 හත්වෙනිදා දක්වා මුල් සතිය තුල ඇති විය හැකි බාධා අවිරතා මේ කුජගේ සහ රාහුගේ සංයෝගය නිසා ඇති විය හැකි අනපේක්ෂිත කරදර බාධා සම්බන්ධව ඔබව දැනුවත් කළ අතර මේස වෘෂභ මිතුන කටක සිංහ කන්‍ය තුලා උච්චික ධනු මකර කුම්භ මීන යන මෙම ලග්න හිමියන් ඒ වෙන්වෙන් වශයෙන් ඒ පිළිබඳව මා විග්‍රහයක් කළ අතර ලග්නයේ කුජ රාහු ගමන් කරන ස්ථානයේ අනුව බලා ඉවසීමෙන් බුද්ධියෙන් සලසුන් සාගතව කටයුතු කර අනපේක්ෂිත කරදර බාධා ඉවත් කරවාගෙන කටයුතු කර මේ සතිය ජයග්‍රාහී සතියක් කර ගැනීමට වග බලා ගන්නා මෙන් සියලු දෙනාටම ධන්වාසිරිමි ඔබට සම්මා සම්බුදු සරණයි।